හෙලෝ අපි ටෝක් අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හදන්නේ WhatsApp app එකේ තියෙන delete for everyone කියන features එක WhatsApp ලා විසින් වැඩි දියුණු කරලා තියෙනවා. ඉතින් මොකක්ද මේ වැඩි දියුණු කරලා තියෙන මේ features එකේ කියලා තමයි අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හදන්නේ. ඉතින් WhatsApp එකේ තියෙන delete for everyone කියන features එක ගැන කියනවා නම් යවන්නා message එකක් ලබන්නාට ලැබෙනකොට ඒ දෙපැත්තම යවන්නා විසින් මකන්න පුළුවන්. ඒ කියන්නේ යවන කෙනා sender විසින් ඒ message එක delete for everyone කියන option එකෙන් delete කරපුවාම receiverට එහෙම නැත්නම් ලැබෙන කෙනාටත් දෙපැත්තටම මේ message එක මැකිලා යනවා WhatsApp app එක හරහා. ඉතින් මෙන්න මේ features එක වැඩි දියුණු කරලා තියෙනවා කියලා අපිට ආරංචි වුණා. අපි අන්න ඒ ගැන තමයි අද කතා කරන්න හදන්නේ. ඉතින් අපි ටෝක් YouTube channel එකත් එක්ක රැඳී සිටින්න. අපි අනිවාර්යෙන් subscribe කරන්න, bell button එක on කරලා තියාගන්න. අනිවාර්යයෙන්ම අපේ Facebook page එක follow කරන්න. අපි ටෝක් කියලා Facebook එකට ගිහිල්ලා search කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි යමු WhatsApp වල delete for everyone කියන features එකේ වැඩි දියුණු කරලා තියෙන update එක ගැන කතා කරන්න. මේ අපි ටෝක් YouTube channel එක. ලෝකයේ දැනට තියෙන තොරතුරු හුවමාරු වන ප්‍රබලම මාධ්‍යයක් විදියට WhatsApp හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ සමාජ මාධ්‍ය වලින් ප්‍රධානම භූමිකාවක් ගේන WhatsApp වල විශේෂාංග බොහොමයක් තියෙන නිසා ලෝකේ යූසර්ස්ලා අතර ප්‍රචලිත වෙලා තියෙනවා. ඉතින් ලෝකේ පුරා මැසේජින් අප් එකක් බවට මේ WhatsApp පත් වෙලා තියෙනවා කියලා ඕගොල්ලන්ට නොරහසක්. ඉතින් අද අපි කියන්න යන්නේ මම අර කලින් කිව්වා වගේ delete for everyone features එකේ වැඩි දියුණු කරපු තොරතුරු ගැන. ඉතින් WhatsApp මගින් පණිවිඩයක් යවුවාම යවන්නා සහ ලබන්නා කියලා දෙපැත්තක් තියෙනවා. මේ දෙපැත්තටම messages delete කරන්න පුළුවන් පහසුකම තමයි මේ delete for everyone කියන පහසුකම. ඉතින් මේක කලක ඉඳන් WhatsApp ලා ලබා දෙනවා. ඉතින් මේ ලබා දුන්න features එක සාමාන්‍යයෙන් මම ඔයාට මැසේජ් එකක් දැම්මොත් ඒ මැසේජ් එක මකන්න පුළුවන් මිනිත්තු 68ක් කියන කාල පරාසයක් ඇතුළත විතරයි. ඉතින් ඊට පස්සේ කියන්නේ මිනිත්තු 69ක් ඊට පස්සේ මිනිත්තු 70ක් වගේ ගියපුවාම delete for everyone කියන features එක අපිට හම්බෙන්නේ නැහැ. delete කියලා මගේ පැත්තෙන් යවන්නාගේ පැත්තෙන් විතරයි මකන්න පුළුවන්. එතකොට ලබන්නා සහ යවන්නාගේ දෙපැත්තෙන්ම මැකීමක් සිද්ධ වෙන්නේ නැහැ. එක පාර්ශවයකින් කගේ පැත්තෙන් විතරයි delete වෙන්නේ. ඉතින් මේ හැකියාව වැඩි දියුණු කරලා තියෙනවා WhatsApp ලා විසින්. එතකොට මේක WhatsApp නිල Twitter ගිණුමේ තමයි මේ විදිහට සඳහන් කරලා තිබුණේ. මේ 9 වෙනිදා ඉඳන් අගෝස්තු 9 වෙනිදා ඉඳන් මේ යවන්නා සහ ලබන්නා කියන දෙදෙනාගේම messages delete for everyone පහසුකම යටතේ කලින් ලබා තිබුණු මිනිත්තු 68ට වඩා කාලයක් දීමට ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා කියලා. ඉතින් මේගොල්ලෝ මේ features එක එහෙම නැත්නම් delete for everyone කියන features එක වැඩි දියුණු කරලා දින දෙකක් දක්වා දීර්ඝ කරන්න ඕන් කටයුතු කරලා තියෙනවා. එතකොට මම ඔයාට message එකක් දැම්මොත් දින දෙකක් ඇතුළත කොහොමත් delete for everyone කියන features එක වැඩ කරනවා. ඉතින් කලින් තිබුණ මිනිත්තු 68යි අන්න ඒක වැඩි දියුණු කරලා දින දෙකක් දක්වා දීර්ඝ කරලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට WhatsApp එක එකේ නිල Twitter ගිණුමට ගියොත් ඒක දැක ගන්න පුළුවන්. rethinking your message Now you will have a little over 2 days to delete your messages from your chat after you hit send කියලා. ඉතින් ඒ අනුව ඔයාට ගත වුණු පැය 48 නැත්නම් දින දෙකක් ඇතුළත යවන්නා සහ ලබන්නා යන දෙදෙනාගෙන්ම delete කිරීමට අවශ්‍ය පණිවිඩ delete කිරීමට හැකියාවක් ලැබෙනවා. ඉතින් මෙන්න මේක තමයි මම අරන් ආපු quick update එක WhatsApp ගැන. ඉතින් ඕගොල්ලන්ට මේ ගැන අදහස් ඇති experience ඇති අනිවාර්යයෙන්ම අපි comment section එකේ යට comment කරගෙන යන්න. යාළුවෙක්ට දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න. ඉතින් අපිට YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා bell button එක on කරලා තියාගන්න. තවත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.